උඹ එන්න කියන්නේ මෙතෙන්ටනේ. මා වෙලා බං මෙතෙන්ට ඇවිල්ලා. ඔබ දන්න විදිය තමයි. උඹට මෙතෙන්ට එන්න කිව්වේ වෙන ප්ලෑන් එකකට. මාස්ටර් ප්ලෑන් එකක් තියෙනවා මචං. අපි මං හිතාගෙන ඉන්නවා මේ අපි හැමදාම එළියට මං සෙට් වෙන්නේ. නෑ එහෙම නෙමෙයි මචං. අපි මේ සයිට් එක මචං මං කල්පනා කරේ මේකේ මචං වෙනම කබාන එකක් ගන්න. සාමාන්‍යයෙන් මචං රූම් දෙකක් විතරත් වගේ හදාගත්තොත් මචං ඔය මචං මේ ගල්ලේ අර මේ එන සුද්දෝ ටිකක් අපිට ගෙන්න ගන්න පුළුවන්. ඊට පස්සේ මචං මෙතනින් අපි ගහනවා මචං වෙනම මචං පිදුරු දාලා ඒක මචං ඉලුක් එක ඉලුක් වගේ වලින් වගේ හදාගත්තොත් මචං අර ගැමි ක්‍රමයට ඒක මරු මචං. ඒක පට්ටෙට වදිනවා. මම ඔය දැකලා තියෙන ඕන තරම්. ඒක මරු. ඒ විදිහට මචං මේක දාලා අපි පොඩි දාලා පොඩි පාලමක් වගේ දාලා මචං පොඩ්ඩක් පැද්දෙන්න වගේ තියලා එතන බහින්න මචං ආකාරයේ මේ ලස්සන ප්ලෑන් එකක් දාලා මචං ඉන්න ඒක අපිට දෙන්න තියෙන මේකට මචං මේ පාලමේ පාලමක් තියෙනවා. 1 hour later. නම් පුළුවන් මචං. නාන ගමන් දැන් ගොඩ වෙලා පොඩ්ඩක් ඒක කරන්න මචං පොඩි ගතියක් තියෙනවා. මං ඒක කල්පනා කරේ. ඒක හොඳයි මචං. ඒක තමයි ඒකට අපි මේ වැඩේ කරමු. ඒක මරු ඈ. ඔව්. ප්ලෑන් එකත් හොඳයි. අදහසත් හොඳයි. හැබැයි කාලයක් යයි නේ බං..